අසුචි කොච්චර ගැහුවත් මාලිමාව වටන්නට උඹට බෑ පුතෝ. පත්තර කිය රුන්නත් මල්ලිව නම් නිදහස් කරන්නේ නෑ පුතෝ. කුටි මාර කීස් එක මොකෑ උඹ අහලා තියෙනවද මඤ්ඤන් ටීවී එකේ පත්තර වයියා? මොකෑ පත්‍ර වයිය කියන්නේ? අපේ වසන්ත සහෝදරයාට ගොඩාක් සල්ලි තියනවා කියලා මුට නහුදට මල වෙනලා. කෙන්දිරි ගානවයි කාර්යයේ ඉදිරි ගන්නෝනේ මං හොටු පෙර වැළපෙනවා. කරන්න එපා පවුනේ. එහෙම වැළුවොත් කාර්ය අපේ විජිත සහෝගේ දේපල දැක්කම මූ ලේවමනේ දානවා. මොකද වෙලා තියෙන්නේ කාර්යයේ පත්තර වයිය කොහොමද කෙන්දිරි ගෑවේ? විමලකෝ අපි පොඩ්ඩක් ඉරිසියාව පැත්තකින් තියමු. කුහකකම පැත්තකින් තියමු. ද්වේෂය වෛරය පැත්තකින් තියමු. ඒගොල්ලොත් එහෙම නේද පරණ කතා පැත්තකින් තියමු. හැම දරුවෙක්ම උත්සාහ කරන්න ඕනේ ලොකු වුණාම වසන්ත මාමා වගේ වෙන්න. එච්චරයි. වෙනස් පුකිනවන් දාලා වී කියන්නේ බෝකුඩ වීඩියෝ ගහන් ඉන්න මුගේ පවුලේ ජුණ්ඩ බයියන්ට පෝම් වෙන්න. යුන්ඩ බයියන්ට ඉතින් මොකක් හරි වඳුරු ජෝක් එකක් ඇතිනේ. පුප පොළවේ ගහ දඟලන්න. එහෙම කියන්නේ බබා මේ කියන්නේ කුඩා දරුවන්ට වසන්ත මාමා වගේ වෙන්න කියලා. හැම දරුවම පුතේ හොඳට ඉගෙන ගත්තත් නොගත්තත් කමක් නෑ වසන්ත මාමා වගේ වෙන්න උත්සාහ කරන්න. ඉගෙන ගත්තත් නොගත්තත් කියන්නේ මොකද ලොන්ත පොළොස් වසන්ත සමරසිංහ සහෝදරයා කියන්නේ කැලණි විශ්වවිද්‍යාලේ බිස්නස් මැනේජ්මන්ට් පිළිබඳ ස්පෙෂල් ඩිග්‍රියක් ගත්ත කෙනෙක්. නෑ බං ඒ කියන්නේ පොඩි දරුවෝ ඉස්කෝලේ ඉගෙන ගත්තත් නොගත්තත් කැම්පස් ගිහිල්ලා පොරක් වෙන්න කියලා. බලන් ගියාම ලොන්ත පොළ උනත් දරුවන්ට දෙන්නේ හොඳ අවවාදයක් නේ. අපිට තියෙන දේපල පරම්පරාවෙන් අනිත් අයට තියෙන්නේ හොරා කාපු අපේ සල්ලි තියෙන්නේ මේ පරම්පරාවෙන් ආපු අරගොල්ලන්ට තියෙන්නේ කොමිස් ගත්ත ඒවා. ඒ නිසා අපේ සමාජවාදීන් ඒගොල්ලෝ හොරු එහෙමනේ තිව්වේ. ඒගොල්ලෝ ප්‍රභු. එතකොට අපි නිව් ප්‍රභු. ප්‍රශ්නේ තියෙන්නේ ඒක නෙමෙයි. ප්‍රශ්නේ තියෙන්නේ තමුත්තේගම වසන්ත සමරසිංහගේ ෆයිල් එක තමුත්තේගම ඩබල් කැබ් එකේ තිබුණ නැත්තේ මොකද? ඕ පත්තර වයිය වලිගේ ඉස්සුව කාර්යයේ වලිගේ නෙමෙයි සර විශ්ව වදින සම්බ සකල එළියට දාලා පින්නවා. සමුද්දේකම ෆයිල් වල තියෙන රට හුරන් කාලා පොදු ජනතාවගේ දේපල මංකොල්ලකාර සුරසැප විඳින කාලකන්නින්ගේ විස්තර මිසක් මේ දාඩිය මහන්සියෙන් හරි හම්බු කරලා පරපුරෙන් ආපු දේපල භුක්ති විඳින මිනිස්සුන්ගේ ෆයිල් නෙමෙයි කියලා කවුරු හරි මේ ඉස්කෝල නොගිය බයියට කියලා දුන්නා නම් මොකද? නේනේ මුවර බෝකුඩ උගේ අධ්‍යාපන මට්ටමින් යුත් ලපයි සිපයියන්ට දී කියන්නේ. ලපයි සිපයියන්ට විතර නෙමෙයාගේ ජෝක් තේරෙන්නේ. උඹලා ඊළඟට බුවා කියන දේ. අන්න එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. කෙසේ වෙතත් කමන්නේ. වහාම ලංකාවේ සියලුම ලොන්ඩ්‍රි වල නිවාඩු අවලංගු කර තිබෙනවා. ඒ නිසා වහාම නිවාඩු ගිය ඩෝබිවරු වහාම සේවයට වාර්තා කරන්නේ. අතර වාරයේ ජාත්‍යන්තර මට්ටමේ ලොන්ඩ්රියක් තිබේ නම් මෙය සුවදා ගැනීමට හැකි සහ වසර 5ක් අත්දැකීම් ඇති ලොන්ඩ්‍රි කරුවන් සිටි නම් වහාම අමතන්න. දන්නවනේ ඇඩ්‍රස් එක? ලපයි සිපයියන්ට කොහෙද බොල ඇඩ්‍රස්? ඇඩ්‍රස් තිබ්බනම් මොන් ඔහම කෙන්දිරි ගායිද කාර්යයේ. මූ දන්නවා මේ වගේ ගොන් කතාවක් අදලා හරියාම මොකේ අම්මා මුත්තට තමයි වන්දි ගවන්න වෙන්නේ කියලා. අයි ඉඳපු අපිට කියනවා අනේ මට ගන්න එපා මම්මී කියන ගොන් කතාව වලට. සෑර්ගේ කූරු ගයින මල්ල බේරගන්නේදී මෙච්චර අසුචි තියෙන කක්කුසියක් හරක් කන්නේ කියලා. මැරිලා හම්බ කරපු සල්ලි වලින් දෙයියනේ ඩබල් කැබ් එකට තෙල් ගහපු මල්ලි දැනගත්තම කෝටිපතියගේ ඩබල් කැබ් එකටයි තෙල් ගැහුවේ කියලා පොල් ගෝණිය දාපු අක්කා දැනගත්තම හාල් ගෝණිය දාපු මාමා දැනගත්තම පෑලියෝ කොටේ මාළු ටික දුන්න මුදලාලි දැනගත්තම නාරායන් පිටේ පොලේ එළවලු ටික දුන්නත් මේ මල්ලි දැනගත්තම නොමිලේ කොණ්ඩේ කපපු බාබර් දැනගත්තම පිනට බෙහෙත් ටික දුන්න දොස්තර දැනගත්තම දෙයියනේ ජයසාන්ත අයියා දැනගත්තම මොනවා හිතනවද නේ ජයසාන්ත අයියයි අනිත් අයියලයි Tamanට පුළුවන් විදිහට ආධාර කරේ අපේ සහෝදරයට නෙමෙයි කොම් වහුවේ. ජයසාන්ත අයියලා ආධාර කරේ අපේ දේශපාලන සංස්කෘතියට. ඒ කිව්වේ කොටෙව්ඩයියේ. ඒ කිව්වේ කුකුල් චමියා මේගොල්ලෝ තමයි කවදා හරි බලයට ඇවිල්ලා රට විනාශ කරපු කම්බහුරු වල්ලා ඇතුළට දාන්නේ කියලා. මේගොල්ලෝ තමයි බලයට ඇවිල්ලා කුඩු අල්ලන්නේ කියලා. මේගොල්ලෝ තමයි බලයට ඇවිල්ලා පාතාලේ වල්ලා ඇතුළට දාන්නේ කියලා. මේගොල්ලෝ තමයි බලයට ඇවිල්ලා නීතියට උඩින් හිටපු ඔස්තාරලා බෙල්ලෙන් අල්ලලා ඇතුළට දාන්නේ කියලා. මේගොල්ලෝ තමයි බලයට ඇවිල්ලා හොරකම් වංචා නොකර රට පාලනය කරන්නේ කියලා. මේගොල්ලෝ තමයි බලයට ඇවිල්ලා හරි පාරට රට ගන්නේ කියලා. ආන්නේ නිසා තමයි ඩබල් කැබ් එකට මල්ලි තෙල් ටික ගැහුවේ. පෑලියගොඩ මුදලාරි මාළු ටික දුන්නේ අක්කා පොලි ටික දැම්මේ. මාමා හාල් ගෝණිය දැම්මේ. නාරායින් පිට පොලේ මල්ලි
ගානේ ලෝඩු ටික දැම්මේ. පාපර සහෝදරයා නොමිලේ කොණ්ඩේ කැපියේ දොස්තර බෙහෙත් ටික දුන්නේ. නැතුව මේ වසන්ත සහෝදරයාට දීපොළ තියනවාද විජිත සහෝදරයාට දීපොළ තියනවාද හඳුන් සහෝදරයාට දීපොළ තියනවාද කියලා නෙවෙයි ජංගි බෝයි. Lapay sipay jangi boy kolu apa iskole giyot moke? එහෙනම් හොඳට අහගනින් ජංගි බෝයි. ඔය කොච්චර අසුචි වින්දත්. ඒක අපි ගීත කණ්ඩයකින් කියමුද? ආරයි මම පටන් ගන්න. අසුචි කොච්චර ගැහුවත් අසුචි කොච්චර ගැහුවත් මාලි මාව වටන්නට උඹට බෑ පුතෝ. පත්තර කිය රුන්නත් පත්තර කිය රුන්නත් මල්ලිව නම් නිදහස් කරන්නේ නෑ පුතෝ. හොඳයි අපි ඊළඟට හැරෙනවා සතියේ පින්තූරය වෙතට. කුඹුකමිය කිව්ව මේ පින්තූරය දැක්කම මොනවද හිතෙන්නේ? අපේ මහරජතුමා හජ්ජි පරයිස් ගහලා ඉන්න පාටක් නම පෙන්නුම් කරන්නේ. එතකොට අර ඇවිල්ලා ඉන්නේ විසිට. මම හිතේ මාතිර මොහොමට තෙල් ගහලා නැගිටවන්න හදනවාද කියලා. එහෙම නැත්නම් ඒක ළඟ සොඳුරු අතීතය ආවර්ජනය කරනවා වෙන්න බැරිද? සොඳුරු අතීතේ කිව්වේ සොඳුරු අතීතයේ නුගේ ගොඩ හුලං හදපු හැටි ලීක්වා ගිය මාතිර මොහොමට ලංකාවට ගෙනාවු හැටි. අතීත ආවර්ජනය කරලා කාටවත් පළක් නැහැ. ඊට වඩා හොඳ නැහැ දේවනෝට ඵලදායක දෙයක් ආවර්ජනය කරන එක. මොකද කියන්නකෝ දෙන්නට කරන්න තියෙන ඵලදායක ආවර්ජනේ. හොඳ නැද්ද දෙන්න ආවර්ජනය කරොත්? වැලිකඩ ජීනේ.